සම්මා සම්බුදු සරණයි සුපින්වත් ඔබ සැමට බෞද්ධ නාලිකාවේ මේ වටිනා කාල වේලාව අදත් වෙන් කරවා ගනිමින් අපි සූදානම් දායකතු ධර්ම දේශනය පින්වත් ඔබ වෙනුවෙන් ගෙන එන්නට අද දවසේදී ධර්මානුශාසනාව පැවැත්වීම උදෙසා අපගේ දම් සභා මණ්ඩපයට වැඩමවවලා අම්බලංගොඩ ගල්දුව ගුණවර්ධන යෝගාශ්‍රම වාසී ශ්‍රී කල්යාණි යෝගාශ්‍රම සංස්ථාවේ ලේකකාධිකාරී ත්‍රිපිටකාචාර්ය ත්‍රිපිටක විශාරද පූජ්‍යපාද කහගොල්ලේ සෝමවංශ ස්වාමින්ද්‍රයන් වහන්සේ පින්වත්නි අපි සැවොම පළමු කොට අපගේ ගෞරවනීය දේශකයන්න් වහන්සේ දොහොත් මුදුන් දී සාදුනාදයක් පවත්වා පිළිගනිමු සාදු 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 අද දවසේදී මේ ධර්මදේශනයේ සඳහා තමන්ගේ සදැහැති දායකත්වයේ ලබා දී තිබෙන්නේ බංගලාදේශයේ තානාපති කාර්යාලයේ සේවයේ නියුතු නියෝජ්‍ය තානාපති ඒජී අබේසේකර මහත්මයා සහ සුජාතා අබේසේකර මහත්මිය හපුතලේ යහළ බැද්දේ පදිංචි සොයිරු සොයිරියන් ඇතුළු පවුලේ සියලුම ඥාති පිරිස විසින් ඒ මතක් කිරීමත් සමගින් පින්වත්නි අපි හැමදෙනාම ධර්මානුශාසනාව ශ්‍රවණය කිරීමට පෙර ආතුව තිසරණ සහිත පංචශීලයේ සමාදන් වෙමු ඒ සඳහා නැවත වතාවක් සාදුනාදයක් පවත්වා නමස්කාර පාඨය තෙවරක් සජ්ජායනා කරමු සාදු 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 අවසරයි ස්වාමීන් වහන්ස නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස नमो तस् भगवतो अरहतो सम्बुद्धस्स नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स बुद्धं शरणं गच्छामि बुद्धं शरणं गच्छामि धम्मं शरणं गच्छामि धम्मं शरणं गच्छामि संघं शरणं गच्छामि संघं शरणं गच्छामि द्वितीयंपि बुद्धं शरणं गच्छामि द्वितीयंपि बुद्धं शरणं गच्छामि द्वितीयंपि धम्मं शरणं गच्छामि द्वितीयंपि धम्मं शरणं गच्छामि द्वितीयंपि संघं शरणं गच्छामि द्वितीयंपि संघं शरणं गच्छामि तृतीयंपि बुद्धं शरणं गच्छामि तृतीयंपि बुद्धं शरणं गच्छामि तृतीयंपि धम्मं शरणं गच्छामि तृतीयंपि धम्मं शरणं गच्छामि तृतीयंपि संघं शरणं गच्छामि तृतीयंपि संघं शरणं गच्छामि शरणागमनं सम्पूर्णं नाम बन्ते पानातिपाता वीरमणी सिक्खापदं समादियामि पानातिपाता वीरमणी सिक्खापदं समादियामि अदिन्नादाना वीरमणी सिक्खापदं समादियामि अदिन्नादाना वीरमणी सिक्खापदं समादियामि कामेशो मिच्छाचारा वीरमणी सिक्खापदं समादियामि कामेशो मिच्छाचारा वीरमणी सिक्खापदं समादियामि मुसावादा वीरमणी सिक्खापदं समादियामि मुसावादा वीरमणी सिक्खापदं समादियामि पिशुनावाचा वीरमणी सिक्खापदं समादियामि पिशुनावाचा वीरमणी सिक्खापदं समादियामि परुषावाचा वीरमणी सिक्खापदं समादियामि परुषावाचा वीरमणी सिक्खापदं समादियामि संपप्पलापा वीरमणी सिक्खापदं समादियामि संपप्पलापा वीर
वेरमणि सिक्खापदं समादयामि मिच्छाजीवा वेरमणि सिक्खापदं समादयामि मिच्छा आजीवा वेरमणि सिक्खापदं समादयामि तिसरणेन सद्धिं आजीवं अट्ठमग शीलं धम्मं साधुकं सुरक्षितं कत्वा अप्पमादेन संपादे तम्बं आम बंते साधु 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 कौरुत में से कियवन्न बुद्धु गुण अनंतये सदहं गुण अनंतये महासंग गुण अनंतये अनंत बुद्धु गुण बलयिंद अनंत सदहं गुण बलयिंद अनंत महासंग गुण बलयिंद अनंत मौपिय गुण बलयिंद अनंत महाबोसत गुण बलयिंद माविसिं रसकलावो कुसल बलयिंद मागे सील समाधि प्रज्ञा गुण बलयिंद अनंत बुदु पसे बुदु महारातन वहन से लागे अनंत गुण बलयिंद मम वैर नुविम्वा मम तरह नुविम्वा मम निदुक् नुविम्वा मम नीरोगी विम्वा मम सुपत् विम्वा मम सुपत् विम्वा मम सुपत् विम्वा मम दुखिं मिदेम्वा मम निवं दकिम्वा मामिन्म मागे मौपिय गुरुं उतुमोद वेडिहिटियोद महासंघ रुवनद वैर नुवित्वा तरह नुवित्वा निदुक् वित्वा नीरोगी वित्वा सुपत् वित्वा सुपत् वित्वा दुखिं मिदित्वा निवं दकित्वा मामिन्म मागे हितवंत योद मेदहत ओद अहितवंत योद वैर नुवित्वा तरह नुवित्वा निदुक् नुवित्वा नीरोगी वित्वा सुपत् वित्वा सुपत् वित्वा दुखिं मिदित्वा निवं दकित्वा
මාමෙන්ම සියලු දෙවියෝද සියලු සත්වයෝද වෛර නොවෙත්වා තරහ නොවෙත්වා නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා සුවපත් වෙත්වා සුවපත් වෙත්වා දුකින් මිදෙත්වා නිවන් දකිත්වා නිවන් දකිත්වා කිසිවෙක් කිසිවෙකුට වෛර නොකෙරේවා තරහ නොකෙරේවා හිංසා නොකෙරේවා අවමං නොකෙරේවා කායික සුවයෙන් සුවපත් වෙත්වා මානසික සුවයෙන් සුවපත් වෙත්වා බියව දුරු නැත්තෝ වෙත්වා බිය උවදුරු නැත්තෝ වෙත්වා බියව දුරු නැත්තෝ වෙත්වා සියලු සත්වයෝ සුවපත් වෙත්වා සුවපත් වෙත්වා දුකින් මිදෙත්වා නිවන් දකිත්වා සාදු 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 සමන්ත චක්ඛවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්කදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස මාප්පමඤ්ඤේත පුඤ්ඤස්ස නමන්තං ආගමිස්සති උදබින්දු නිපාතේන උදකුම්භෝපි පූරති පූරති ධීරෝ පුඤ්ඤස්ස තෝකතෝ කම්පි ආචිනංති කාරුණික සදහවත් පින්වත්නි තථාගත බුදුරජාණන් වහන්සේ මහා පින්කමකදී දේශනා කොට වදාළ ධර්ම දේශනාවකට අයිති ගාථාවක් මේ ඉදිරිපත් කළේ අද මේ පින්නතුන්ලා අති විශාල පින්කමක් මේ සිද්ධ කරන්නේ මේ ධර්ම දේශනාව තමන්ගේ නිවහනේ පැවැත්වුවා නම් මේ ටික දෙනාටත් ගම්වැසියන්ටත් පමණයි බණ අහන්න පුළුවන්කම තියෙන්නේ මේ බෞද්ධා නාලිකාවෙහි දායකත්වයේ දරමින් මේ ධර්ම දේශනාව වෙන් කරවා ගත්ත නිසා
වාර 3ක් මේ දේශනාව මුළු ලෝකයටම යනවා. ඒ වගේම අතිවිශාල පිරිසක් මේ ධර්ම දේශනාව ලංකාවෙත් විදේශ රටවලත් සිත යොමු කරමින් ධර්ම ශ්‍රවණය කරනවා. ඒ වගේ වෙනද මෛත්‍රී භාවනාව තමන් ඉන්නේ ඉන්න ගෙවල් වලදී කරන්නේ. අද මේ නාලිකාව හරහා මේ ලෝක ධාතුවේ අස්සක් මුල්ලක් නැහැර මේ ගුවන් තරංග මගින් මේ මෛත්‍රී භාවනාව හැමෝටම යවන්න වාසනාව ලැබුණා. විශාල පිනක්. විශාලම පිනක්. සියලු සත්වයෝ සුවපත් වෙත්වා සියලු දෙවියෝ සුවපත් වෙත්වා කියනකොට මුළු ලෝකවාසී අවීචේ පටන් භවග්‍රේ දක්වා ඉන්න මුළු මහත් ලෝකවාසී සියලුම සත්වයන්ට අපේ මේ මෛත්‍රිය සම්පූර්ණ යොමු කළා. ඒකත් ලොකු වාසනාවක්. ඒ වගේම අද මේ දායකත්වය ළඟපහතක නෙමේ හපුතලේ යහල බැද්ද දායක පිරිසක් තමයි මවට ආශිර්වාද කරමින් පරලෝකයට පින් දෙමින් අද මේ උදාර පින්කම සිදු කරනු ලබන්නේ. එහෙමනම් මේ සදහැවතුනලා තමන් හරි හම්බ කරගත් ධනය විය හේදම් කරමින් අතිවිශාල මහාර්ග පින්කමක් සිද්ධ කරනවා. බංගලාදේශයේ නියෝජ්‍ය තානාපතිතුමන් ඇතුළු පිරිස එතුමගේ සහෝදර සහෝදරයන් නෑදෑ හිතමිතුරන් අද මේ උතුම් පින්කමෙහි දායකත්වයේ දැරීම පිළිබඳව හැමෝම සන්තෝෂයට පත් වෙන්න ඕන. මොන දේ හම්බ කළත් මොන දේ තිබුණත් ඒ ඔක්කොම දාලා පරලව යන්න සිද්ධ වෙනවා. හොඳයි නරකයි දෙකේවත් පින්පව් දෙක අරගෙන ඒ පින්පව් දෙක විතරයි අපිට දායාදය. වෙන මොනම දෙයක්වත් පින්වත්ටි අපිට දායාද නැහැ. ඔක්කොම අතහැරලා මුත ශරීරයත් අතහැරලා මරණ සහතිකත් අතහැරලා හිත විතරක් ඊළඟ භවයට යනවා. ඒ භවයේදී ලැබෙනවා දුකයි සැපයි කියලා දෙකක්. ඒ දෙක ලැබෙන්නේ අපට අපසිදු කරගත්ත පින්පව් දෙකෙන්. අන්න ඒ බව දැනගත්ත බෞද්ධ ජනතාව අප්‍රමාණ පින්දහම් සිද්ධ කරගන්නවා. මේ වකවානුවේ කඨින චීවර පූජාවන් වලට සම්බන්ධ වෙලා අතිවිශාල පින්කම් කරගෙන මෙලව යහපත සසර සුගතියක් බවට පමනුව ගන්නවා. අපි පුළුවන් තරම් දාන සීල භාවනා පින් කරගත්තාම ඒ පුණ්‍ය බලය මෙලව යහපත සලසලා දෙනවා. සංසාර ගමන සුගතියකටපත් කරනවා. කරදර කම්කටොළු බාධක නැති වාසනාවන්ත ජීවිතයක් අපට හම්බ වෙනවා. ඒ නිසා තමයි බුදුපසේ බුදු මහරහතන් වහන්සේලා මේ පින ගැන බොහෝම වර්ණනා කරන්නේ. යමෙක් සැප කැමති නම් දුක් විඳින්න අකමැති නම් මනෝලෝ දේවලෝ බඹලෝ පමනක් ඉපදෙන්න කැමති නම් ඒ හැම කෙනෙක්ම දාන සීල භාවනා කියන පින්කම් තුන කරගන්න ඕන. අපේ බුදුරජාණන් වහන්සේ දවසක් ධර්ම දේශනාවක් කළා මාතෘකා හතරක් යටතේ. මේ පින්නතුල සමහර විට ඒ දේශනාව කලින් අහලා තියෙන්නත් පුළුවන්. එසේ අහලා තිබුණා නම් තව ටිකක් නිවැරදි කරගන්න පුළුවන්. අත්තනා දානං දේති පරං න සමාදපේති. සමහරක් මේ ලෝකෙ මිනිස්සු ඉන්නවා තනියම තමයි දාන සීල භාවනා පින්කම් කරන්නේ. තව කෙනෙක් සම්බන්ධ කරගන්න කැමති නැහැ. අද අප ඉන්න ජන සමාජය වුණත් තනියම වියදම් කරලා විහෙර විහාර හදනවා, දානමාන පින්කම් කරනවා, තව කෙනෙක් සම්බන්ධ කරගන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ පෙන්වනවා එහි විපාක කොහොමද කියලා. සෝ නිම්බත්ත නිම්බත්තට්ඨානි භෝග සම්පදං ලබතිනෝ පරිවාර සම්පදං. උපදින භවයක් පාසාම අර තනියම පින් කරගත්තු කෙනාට විශාල ධන සම්පත්තියක් හම්බ වෙනවා. ඒ වුණාට දූ දරුවෝ ඥාති හිතවතුන් කවුරුත් නැහැ. දරුවෝ හිටියත් උදව් කරන්නේ නැහැ.
ඥාතීන් හිටියත් බලන්නේ නැහැ. අද වුණත් බලන්න සමහර දෙමව්පියන් දෙස දරුවෝ බලන්නේ නැහැ. අපෝපස්ථාන කරන්නේ නැහැ. හොයන්නේ බලන්නේ නැහැ. අන්න ඒතකොට අපිට තේරුම් ගන්න තියෙන්නේ තනියම පින් කරගත්තු නිසා එහි විපාකෙන් අද අපර කාටවත් සැපයක් ලබා දීම අපගෙන හොයන්න කෙනෙක් නැහැ. එහෙනම් තනියම පින් දහම් කරගන්න එපා කියන එක බුදුරජාණන් වහන්සේ අපිට දේශනා කරනවා. තනියම පින් කළොත් වෙන්නේ මහා ධනස්කන්ධයක් ලැබෙනවා. තනියම ජීවත් වෙන්න වෙනවා. කාගේවත් උදව් උපකාර අනුග්‍රහයක් නැහැ. එහෙමනම් ඒ ජීවිතය හොඳ මදි. දෙවෙනි මාත්‍රකාව අත්තනා දානං නදේති පරං සමාද පේති. තම සමහර මිනිස්සු මේ ලෝකේ ඉන්නවා තමන් දාන ආදී පින් කරන්නේ නැහැ. අනුන්ට කියනවා පින් දහම් කරන්න, අසවල් දන්සල් අසවල් දාන උදව් කරන්න කියලා කියනවා. වචන මාත්‍රයේ පමණයි පින්කම් වල යොදවනවා. තමන් පින්කම් කරන්නේ දාන සීල භාවනා ආදී පුණ්‍ය කර්ම සිදු කරන්නේ නැහැ. මවුට පියාට සැලකීම කරන්නේ නැහැ. මෙයාට ලැබෙන විපාකය අපි බලමු. සෝ නිම්බත්ත නිම්බත්ත ඨානේ උපදින භවයක් පාසාම පරිවාර සම්පදං ලබති නෝ භෝග සම්පදං. එයාට හම්බ වෙන පරිවාර සම්පත්තිය අනුන් දානමේ පින්කම් වල යෙදවපු නිසා දූ දරුවන් ඥාතීන් හම්බ වෙනවා. ඒ වුණාට නෝ භෝග සම්පදං මිල මුදල් නැහැ. අමාරුවෙන් තමයි තම ජීවිකාව ගෙන යන්නේ. උදව් උපකාර අනුග්‍රහය මොකුත් නැහැ. රැකියාවක් කළාට හරියන්නේ නැහැ. ගොවිතැනක් කළාට හරියන්නේ නැහැ. වෙළඳාමක් කළාට හරියන්නේ නැහැ. මොකද කාරණය දන් දීලා නැහැ. දන් දුන්න අයට විතරයි ඒ පහසුකම් හම්බ වෙන්නේ. අනිත් අයට එහෙම හම්බ වෙන්න බෑ. එහෙනම් බුදුරජාණන් වහන්සේ ඒකත් ප්‍රතික්ෂේප කරනවා. උපදින භවයක් පාසා පරිවාර සම්පත්තිය ලැබෙනවා. ධන සම්පත්තිය නැහැ. ඒ ජීවිතයත් හොඳ මදි. තුන්වෙනි එක අත්තනා දානං නදේති පරං න සමාද පේති. තමත් කොටසක් ඉන්නවා තමන් දන් දෙන්නෙත් නැහැ. දෙනේවත් වළක්වන දන් දෙන්න එපා. මවුට පියාට සලකන්න එපා. යාචක දාන දෙන්න එපා. ඒ වගේම නොයෙක් නොයෙක් පින්කම් ඒවා කරන්න එපා, වැඩක් නැහැ කියනවා. එහෙම කියන අය ඉන්න ඕන තරම්. බුද්ධ පූජාව තියන්න එපා, බුදුන් වඳින්න එපා, වන භාවනා එපා, ওই විදිහට කියනවා. ඒක තමයි පින්නතු ලෝකේ භයානකම දේ. හිතේ තියාගෙන හිටියනම් ඉවරයි. මේක වචනෙන් ප්‍රකාශ කළාම ඒ මිනිස්සුත් කරන්නේ දන් දෙන්නේ නැහැ, සිල් රකින්නේ නැහැ, භාවනා කරන්නේ නැහැ, මවුට පියාට සලකන්නේ නැහැ. ඔය විදියට මහා පාපකාරී ජීවිතයක් ගත කරනවා. මෙයා කොහේ උපන්න සෝ නිම්බත්ත නිම්බත්තට්ඨානේ භෝග සම්පදං චේව පරිවාර සම්පදං නලබති. කොහේ උපන්නත් යාචක මිනිස්සෙක් ධන දාහනේ කෙත්වතු යාන වාහන නැහැ, මිල මුදල් නැහැ, අසරණයි. ඒ ජීවිතයත් වැඩක් නැහැ කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. අත්තනා දානං දේති පරං සමාද පේති. හතරවෙනි එක තමන් දානමේ පින්කම් කරනවා, අනුනුත් ඒ දානමේ පින්කමට සම්බන්ධ කරව ගන්නවා. අන්නේක වර්ණනා කරනවා. මේ තනත්තාට සෝ නිම්බත්ත නිම්බත්තට්ඨානේ භෝග සම්පදං චේව පරිවාර සම්පදං ලබති. කොහි උපන්නත් මහා ධනවාදී කෙනෙක් වෙනවා. ඒ වගේම දූ දරුවන් ඥාතීන් හිතවතුන් ඕන තරම් ඉන්නවා. අන්න ඒක බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා. තනියම පින් කරන්න එපා. තමන්ගේ පින්කමට තව බොහෝ දෙනෙක් සම්බන්ධ කරගන්න. දානමේ පින්කම, සීල සමාදාන, භාවනා පින්කම්, බුද්ධ පූජා වන්දනා, මේ හැම එකටම තව සම්බන්ධ කරගන්න. මවට පියාට සලකන්න ගියත් මම විතරයි සලකන්න ඕන එහෙම කියන්න එපා. හැමෝගෙම සහාය, හැම දරුවෙකුගේ උපකාරය අනුග්‍රහය ලබාගෙන එකතු වෙලා කළොත් ඔන්න ඔය ආනිසංස වාරේ හම්බ වෙනවා. මෙතන හිටියා එදා ඒ බණහන් ඇවිල්ලා බොහොම වයසක කෙනෙක්. එයාට මිල මුදල් නැහැ, ඉන්න තැනක් නැහැ, පිරිවරක් හිතවතේ කවුරුත් නැහැ. මෙයා කල්පනා කළා මගේ ජීවිතේ අඩුපාඩුව පින් කරලා නැහැ. ඒ නිසා මම
කොහොමහරි පින්කමක් කරන්න ඕන කියලා බුදුරජාණන් වහන්සේට ආරාධනා කළා ස්වාමීනි හෙට මගේ දානෙට වඩින්න ඕන ඉන්න ගෙදරක් නැහැ දෑතේ මුදලක් නැහැ දානෝපකරණ නැහැ නමුත් හෙට දානෙට වඩින්න කිව්වා සතියක් නම් මොන හරි කරත හැකි බිකු සංඝයා වහන්සේත් එක වඩින්න කිව්වා දානෙට බුදුරජාණන් වහන්සේක පිළිගත්තා මෙයා කල්පනා කරලා තියනවා මේ දානෙ දෙන්නේ කොහොමද කියලා හැම ගෙදරකටම ගියා ගිහලා කිව්වා මං හෙට ලොකු දානයක් දෙනවා ඒක උදව් කරන්න පස් නම 19 ওই විදිහට බාරගත්තා හැම වෙළඳ සැලකටම ගියා ඒ වගේ මිනිස්සුත් උදව් උපකාර කළා ළමයින් ටික ඔබල දානශාලාවක් හදන්න ඕන පාර සුද්ධ කරන්න ඕන ආසන හදන්න ඕන ගමේ උපාසිකාවන්ට කිය ඔබලා අද රාත්‍රියේ වෙනකොට එන්න ඕන මේ දානේ සූදානම් කරන්න භාජන හොයාගත්තා ඒ වගේම පහසුකම් හොයාගත්තා සමහරක් වතුර දෙනවා සමහරක් දර හොයනවා දානශාලාව හදනවා මං මාව සුද්ධ කරනවා හැමෝගෙම සහාය උපකාරය අනුග්‍රහය ලබාගෙන දැන් පින්කම කෙරෙනවා ওই අතර ගියා ඒ ප්‍රදේශයේ ඉන්න මහා ධනවාදී කෙනෙකුත් සිටුවරේ එයාටත් ගිහිල්ලා කිව්වා මේ රෑබෝ වෙලා තමයි ආවේ හෙට මම ලොකු දානයක් දෙනවා ඔබතුමාට ඒට උදව් උපකාරයක් කරන්න කියලා මතක් කළා කියනකොටම බනින්න පටන් ගත්තා මේ ආචක මිනිස්සු කොහොමද දානයක් දෙන්නේ දානයක් දෙන්න ඕන තියෙන උදවිය පමණයි මේගොල්ලෝ කොහෙ දාන දෙන්නද කියලා බනින්න පටන් ගත්තා බැනලා ඉවර වෙලා තමන්ගේ ගේති වෙච්ච ධාන්‍ය වලින් බොහෝම ස්වල්පයක් ගෙනලා දුන්න වෙන්න මේක ගන්න කියලා මෙයා මේ ටිකත් වෙනම අරගෙන ආවා සිටුවරේ හිතුවා හිට දාන වෙලාවේදී මේ සිටුවරයා දුන්න ප්‍රමාණය මෙච්චරයි කියලා කිව්වොත් ගහන්න තරජනය කරන්න සූදානම ඒ තරම් බිහිසුණුයි දැන් දානමේ පින්කමේ වැඩ සම්පූර්ණයි ලෞතුරා බුදුරජාණන් වහන්සේ ප්‍රමුඛ 500ක් මහරහතුන් වහන්සේලා වැඩලා අසුන් ගත්තා. පෑන් පිළිගන්නවා හැමෝටම දාන බෙදන්න කිව්වා. පාත්‍ර සෝදලා දුන්නා, වතාවත් සම්පූර්ණ කළා, පූජාවන් පැවැත්තුවා, වන්දනාමාන කළා. ඒ වෙලාවේ මේ උපාසකතුමා කියනවා ස්වාමීනි මේ දානය මගේ දානයක් නෙමෙයි. හැමෝම උදව් උපකාර අනුග්‍රහ දක්වා තම තමන්ද කැමැති පරිදි ඒ හැමෝටම ස්වාමීනි මේ පින් බලෙන් ධන සම්පත්තිය ලැබේවා පරිවාර සම්පත්තිය ලැබේවා නිර්වාණ සම්පත්තිය ලැබේවා කියලා මෙතුමා ශබ්ද නගල කෑ ගහලා පුණ්‍යානුමෝදනාව කළා පුණ්‍යානුමෝදනාව කළාම සිටුවරේ ඇවිල්ලා වැඳලා කිව්වා මට සමාවෙන්න ඔබගේ මේ පින්කමට මට සහය දෙන්න බැරුවා මට වඳින්න එපා බුදුරජාණන් වහන්සේට වැඳලා කියන්න මේ දානෙට මට යමක් දෙන්න හැමර බොහොම ස්වල්පයයි මම දුන්නේ ලොකු දෙයක් දෙන්න බැරුවා කියලා අන්නේ කාරණාව මතක් කළාම එදා බුදුරජාණන් වහන්සේගේ ධර්ම දේශනාව මෙන්න මේ ගාථාවෙන් ඉදිරිපත් කළා මාප්පමඤ්ඤේත පුඤ්ඤස්සන මන්තං ආගමිස්සති උදබින්දු නිපාතේන උදකුම්භෝ පිපූරති පූරති ධීරෝ පුඤ්ඤස්ස තෝකතෝ කම්පියාචිනංති බොහෝම හොඳ දේශනාවක් ඉතාමත්ම ප්‍රයෝජනවත් ඔබ අප හැමෝටම කාලෝචිත දේශනාවක් මේ පින්නතුන්ලට හිතෙන්න පුළුවන් අසවලානම් විශාල දානමේ පින්කමක් කළා අනේ මට බැරි වුණානේ අසවල් උනම් අටපිරිකර පූජා කරනව මට නෑනේ කවදාකවත් හිතන්න එපා කවම දවසකවත් එහෙම හිතන්න එපා තමාට යම් පමණ දෙයක්ද පූජා කරන්න පුළුවන් ඒ හොඳටම ඇති බත්තන්දක්ද පූජා කරන්නේ හොඳටම ඇති මල් පහන් ගිලන් පසද බුද්ධ පූජාවට හොඳටම ඇති සංඝික දාන වර්ෂයට එකක්ද කරන්නේ හොඳටම ඇති මවට පියාට සැලකීමත් තමාගේ ශක්ති ප්‍රමාණයෙන් කටයුතුයි
එදා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මාප්පමඤ්ඤේත පුඤ්ඤස්ස පින කියන එක කුඩා කියලා හිතන්න එපා. සබන් කැටයක් පූජා කරලා බත් ඇඳක් පූජා කරලා මල් පහන් පූජා කරලා අනේ මට මේ පොඩි පූජාවක් නේ කරන්න හම්බුනේ කියලා හිතන්න පුළුවන්. මේ හිතන්න එපා. මේ පින කියන එක කුඩා නෑ විපාක වශයෙන් ලැබෙනකොට අතිශයින්ම විශාලයි. එක මාතාවක් පහන් පහක් පූජා කරලා කල්ප ලක්ෂයක් යතුමියට ස්වර්ග සම්පත්තිය දිව්‍ය සම්පත්තිය බ්‍රහ්ම සම්පත්තිය නිර්වාණ සම්පත්තිය ලැබුණා කවදාකවත් අපායකට ගිහිල්ලා නැහැ. පහන් පහයි පූජා කළේ. ඒ වගේම වැටකෙයියා මලක් පූජා කරපු කෙනාට කල්ප ලක්ෂයක් අනුසස් ලැබුණා කවදාකවත් අපායකට ගිහිල්ලා නැහැ. ඒ වගේම කොඩියක් පූජා කරපු කෙනෙක් හිටියා. ගිලන්පස පූජාවක් දානමය පින්කම් කරපු අය ඒගොල්ලොන පින්නතුනේ අර දානමය පින්කමෙන් කල්ප ලක්ෂයක් අනුසස් ලැබුණා නිරාදුකක් හම්බ වුණේ නැහැ සුගතියෙන් සුගතියට සැපෙන් සැපේටම ආවා. ඔන්න බලන්න පින කියන එක මොන තරම්ද කියලා. දැන් Taman සලාක දාන පිරිනමනව සංඝික දාන පිරිනමනව උදේ හවස තුනරුවන් වඳිනව මල් පහන් ගිලන්පස පූජා කරනවා මවුට පියාට සලකනවා මේ වගේ පින නම් සීමාවක් කරන්න බෑ පින්වත්නි. අතිශයෙන් විශාලයි. හැබැයි තණ්හාව තරහව වෛර ක්‍රෝධ ඊර්ෂියා දුරු කර දමා ඒ උදාර පින්කම් කරගන්නට ඕන. තරහව පොඩ්ඩක්වත් හිතේ තියාගන්න එපා. තණ්හාව තියාගන්න එපා. ඔය පසුගිය වකවානුවක එක මාතාවක් අභාවයටපත් වෙලා ඒපත් වෙන්න ඉස්සෙල්ලා එතුමියට හරියට ස්වාමියාගෙන් කරදර ගහනවා බනිනවා තර්ජනය කරනවා නින්දා පාසු අසත්පුරුෂ මිනිස්සු ඉන්නවනේ ලෝකේ. ඉතින් මේ අසත්පුරුෂ මිනිහෙක් තමයි මේ මාතාවටත් හිටියේ. අල්ලපු ගෙදර හිටියා පොලිසියේ මහත්මියෙකුත් නෝන මහත්මියෙකුත් බොහෝම සමගි සම්පන්නයි. මේ ගෙදරට කෑම බීම බොහොම බඩමුට්ටු ගේනව දැක්කාම අරම් මාත ඊර්ෂ්‍යාවක් ඇති වුණා. අපේ මිනිහා මේ කෑකෝ ගහනවා බීල කෑ ගහනවා මටත් ගහනවා මේ කෑම බීමත් නෑ අර මිනිස්සයා ලොකු ලොකු බඩු බෑග් ගෙනල්ලා දෙනවා. මේකට ඊර්ෂ්‍යාවක් ඇති වුණා. මැරිලා මොකද උනේ? මරණයටපත් වෙලා අර පොලිසියේ මහත්මයාගේ නෝනට ආවිෂ්ට වුණා ඊර්ෂ්‍යාවට. අර ලස්සනට හිටපු දෙදෙනා දැන් ගහගන්නවා බැනගන්නවා වාද බේද අසමගික. බලන්න මේ පුදුම දෙයක් ඊර්ෂ්‍යාව. ඊළඟට මොකද උනේ? මේගොල්ලෝ යම්කිසි තැනකින් බැලුවාම කිව්වා අසවල් කෙනා මැරිලා අන්න කරදර කරනවා. ඉතින් දැන් ඒක අස්කරන්න පොරොන්දු වුණාම ඔක්කොටම ඉවත් වෙන්න කියලා මේ පණිවිඩේ කිව්වා. මෙන්න මේකයි කාරණේ. පොලිසියේ මහත්මයා බඩුමුට්ටු ගණන් ගේන මට ඊර්ෂ්‍යාවක් ඇති වුණා. මරණයෙන් පස්සේ මම ප්‍රීතියක් වුණා. පස්සේ ඒ ගෙදර මාතාවට මම ආවිෂ්ට වුණා කිව්වා. එහෙනම් වහාම ඉවත් වෙන්න ඕන. මම දැන් සතරවරම් දෙවියන් මතක් කරනවා කිව්වහම විසමුණි රජුරවන්න කියනවා කිව්වහම බය වුණා. ඉවත් වෙලා යන්නම් කිව්වා. ඒ මාතාවගෙන් ඉවත් වෙලා නැවත පුතාගේ නෝනට ආවිෂ්ට වුණා. එතනදිත් කෑකෝ ගහලක ඔන්න ගියා. ගිහිල්ලා කාටද ඒ ගෙදරම තමන්ගේ පුතාගේ නෝනට ආවිෂ්ට වුණා. අන්න එතනදී පුණ්‍යානුමෝදනාවක් ලබාගෙන එතනින් අතුරුදහන් වෙලා ගිහිල්ලා තිබුණා. ඔන්න බලන්න මේ ඊර්ෂ්‍යාවේ මහන්තතාවේ. තමන්ගේ ගෙදරටත් කරදරේ, අනුන්ගේ ගෙවල් වලටත් කරදරේ. ඒ නිසා හොඳට මතක තියාගන්න අනුන් කොහොම කෑම බීම කෑවත් බිව්වත් මාලිගා තිබුණත් ඊර්ෂ්‍යාවක් නම් ඇති කරගන්න එපා. බොහොම භයානකයි. බොහොම භයානකයි. දුකටමයිපත් වෙන්නේ. ඒ දුකටපත් වුණාම සැනසීමක් නැහැ. තමන්ට පුළුවන්නේ උදේ හවස මල් පහන් ගිලන් පස පූජාවද හොඳටම ඇති. මගේ සංසාර ගමන සැපවත් වේවා දුකක් නොවේවා නිවන් සැප ලැබේවා කියන ඔය ප්‍රාර්ථනා තුන තියාගන්න හොඳටම ඇති. ඒ ප්‍රාර්ථනාවෙන් කටයුතු කළොත් මොනම දෙයකින්වත් අඩුපාඩුවක් නැතුව සසර ගමන යන්න පුළුවන්. ඔය ලෝකයේ නොයෙක් අදම පුද්ගලයන් ඉන්නව. ඒ අදම පුද්ගලෝ පවා නොලැබී යනව මේ උදාර පින්කම් කරලා සුහඳ ප්‍රාර්ථනාවක් කරගත්තාම. නමන්තං ආගමිස්සති මේ පින්කම් මට විපාක නොලැබෙන්නේ කියලා කවුරුත් හිතන්න එපා. පින්කම කුඩා වුණත්
ඉඩ ලැබෙන ඉඩ ලැබෙන හැම වෙලාවෙම විපාක ලැබෙනවා බෝධින් වහන්සේ ළඟ තියෙන කොළයක් අරන් දැම්මත් තන කොළ ගහක් ගලවලා දැම්මත් ඒ විපාකයේ කල්ප ලක්ෂ ගණන් විපාක ලැබෙනවා අරමන් සඳහන් කරපු මල් පහන් ගිලන් ප්‍රසාදී පූජාවන්ගෙන් කල්ප ලක්ෂ ගණන් සැප විපාක ලැබී තිබෙන බව අප අපේ ශාසන ඉතිහාසයේ පෙන්වනවා අපදාන පාළිය තේර ගාථා තේරි ගාථා වලින් හොඳට පැහැදිලි වෙනවා එහෙනම් පින්නතුනි පින කුඩයි කියලා හිතන්න එපා ඒ විපාකේ මට හම්බ වෙන්නේ නැහැ කියලා හිතන්න එපා ඉඳ ලැබෙන හැම වෙලාවකදීම විපාක ලැබෙනවා ඒක තමයි අපිට ආයු වර්ණ සැප බල ඥාන ලැබෙන්නේ ඒ වගේම රූප ශබ්ද ගන්ධ රස අධිපති අනුසස් ලැබෙන්නේ සද්ධා වීරිය සති සමාධි ඥාන ලැබෙන්නේ භෝග සම්පත්තිය ලැබෙන්නේ ඒ වගේම වර්ණ සම්පත්තිය ලැබෙන්නේ නිරෝගීකම ලැබෙන්නේ සිල්වන්ත බව ලැබෙන්නේ ඒ වගේම ගුණවන්ත බව ලැබෙන්නේ බෞසුත භාවය ලැබෙන්නේ ඒ වගේම කල්යාණ මිත්‍රෝ ලැබෙන්නේ ස්වර්ග සම්පත්තිය ලැබෙන්නේ ධාර්මික ජීවිතයක් ලැබෙන්නේ මහා නුවණක් ලැබෙන්නේ ඔය පින්කම් වලින් එනිසා පිනේ විපාක මාරේ ලැබෙන්න පටන් ගත්තාම නවත්තන්න බෑ දඹල ඇට පූජාවක් හිඟන මිනිස්සේ බුදුරජාණන් වහන්සේ විපස්සී බුද්ධ ශාසන කාලේ ඒ බුදුරජාණන් වහන්සේලාට පිදූ පින්ෙන් එතුමර කහවණු වරුසාවක් හම්බෙලා තිබුණා. බලන්න පින පොඩ්ඩක්ද කියලා. ඒ නිසා පින බොහෝම පිරිසුදුවට බොහෝම ගෞරවයෙන් කරන්නට ඕන. එතකොට තමයි පින්වත් එහි අනුසස් ලැබෙන්නේ. ඔය බක්කොළ හාමුදුරුවෝ භික්ෂුන් වහන්සේලාට ඖෂධ පූජකලා කුටි සෙනසුන් හදලා දුන්නා. කල්ප ලක්ෂයක් හෙම්බිරිස්සාවක් වුණක්වත් නැහැ. බලන්න නිරෝගිකම එනිසා හැම පින්කමකදී හිතන්න මේ පින්කමේ අනුහසින් මට නිවන් දක්නාතුරු නිරෝගිකම ලැබේවා කල්යාණ මිත්‍රෝ ලැබේවා සසර ගමන සුගතියක් වේවා අමහමහ නිවන් සම්පත් ලැබේවා කියන ඔය ප්‍රාර්ථනා ටික තියාගන්න ඒක අනිවාර්යයි මේ ලෝක ධාතුවේ විෂම පුද්ගලයෝ අධම අධම පුද්ගලයෝ කරදර කම්කටොළු බාධක උදවිය වේබදු මිනිස්සු ඔය මිනිස්සුන්ගෙන් කරදර මිසක් අපට යහපතක් වෙන්නේ නැහැ මේ විදිය ප්‍රාර්ථනාවක් කරගෙන තිබුණොත් අපිට කවදාකවත් සංසාර ගමනේ කරදරයක් වන්නේ නැහැ ඊටාත්ම සුහඳ ජීවිතයක් ගත කරන්න පුළුවන්කම තියෙනවා උද බින්දු නිපාතේන උද කොම්බෝපි පූරති වතුර බින්දුව බින්දුව වැටෙන තැනක බඳුනක් තැබුවාම අවුරුද්දකින් හරි අවුරුදු 10කින් හරි ඒ ජල බඳුන පිරී ඉතිරී යනවා පූරති දීරෝ පුඤ්ඤස්ස තෝකතෝ කම්පියාසිනං අන්න ඒ වගේ තමයි අපි විසෙනොත් දාන සීල භාවනා පින්කම් කරගෙන මෞට පියාණ සලකලා බුදුන් වැඳගෙන මල් පහන් ගිලන් පස පුදලා සීල භාවනා කටයුතු කරගත්තාම අපි ළඟත් තියෙනවා පින්වත්නි අනුගාමික නිධානයක් අර ජල බඳුන වගේ අපි ළඟත් තියෙනවා නිධානයක් ඒ නිධානයට කියන්නේ අනුගාමික නිධානය හැම භවයකටම යනවා කියන එකයි තේරුම ඔන්න ඔය අනුගාමික නිධානයේ පිරෙනවා ඒ පිරිච්ච දවසට තමයි මහරහතන් වහන්සේය කියලා කියන්නේ මහරහත් භාවයට පත් වෙන්න ඔය අනුගාමික නිධානය සම්පූර්ණ වෙන්න ඕන සමහරක් ළඟ ඔය අනුගාමික නිධානය නැහැ ඇයි බලන්න ගමේ රටේ මිනිස්සු පන්සලකට යනවද දම් පින්කම් කරනවද මවුට පියාර සලකනවද නැහැ ඒගොල්ලෝ ඔහේ ජීවත් වෙනවා මෙරෙල යනවා දුකටපත් වෙනවා අපි නෑ අපි හොඳටේ මගේ තේරුම් අරගෙන යහපත් අයුරින් මේ ගමන යනකොට බලන්න මොනතරම් පිනක්ද අද මේ ඈතමග ගෙවාගෙන ඇවිල්ලා මේ ධර්ම දේශනාව සඳහා දායකත්වයේ දරාගෙන කටයුතු කිරීමම කොච්චර අගනාදයක්ද ඒ තරම් වටිනවා නිවන් දකිනාතුරු හැමෝටම මහා ඥානයක් ලබන්න බෞසුත භාවයක් ලබන්න හේතු බොහෝතු වන මහා පිනක් එහෙනම් නුවණ ලැබුණ කියන්නේ සියල්ලම ලැබුණා හා සමානයි. ඒ නිසා පින්වත්නි අපි වැඩි කලක් මේ ලෝකේ ඉන්නේ නැහැ. අවුරුදු සමහරක් නම් 80 90 100 ඉන්නවා. අද ඒ වකවානුව පැත්තට යන්න බෑ. ආයුෂ අඩුයි. අපේ මිනිස් සමාජයේ මේ ඉන්නේ අවුරුදු අසංඛ්‍යයේ ඉඳලා මිනිහාගේ ආයුෂ ගණන් කරන්න බෑ ඒ කාලේ. දැන් අද බලන්න මේ ඉන්න මිනිස්සයා මැරෙලා. ඒ ස්වභාවයේ තත්ත්වයට අද පත්වලා ඉන්නේ. නමුත් පුරාතන මිනිසුන්ට ආයුෂ තිබුණ පින වැඩි අපේ පින මදි අපි දැන් මේ විදිහට පින් දහම් කරගත්තාම
අපිටත් පින්වතුනි දෙවලවට බඹලවට ගියාම පින් බලෙන් ආයුෂ වැඩි චාතුර්මහරජකේ මේ පින්නතල උපන්නොත් අවුරුදු 90 ලක්ෂයක් ආයුෂ තියෙනවා මේ පින්කම් වල ආනිසංස බලෙන් අවුරුදු ලක්ෂ 90ක් චාතුර්මහරජක දෙවලව ඉන්න පුළුවන්කම තියෙනවා ඒ වගේම තුසිත දෙවලවට ගියොත් එහෙම අවුරුදු 3 කෝටි 60 ලක්ෂයක් ඉන්න පුළුවන් ඔන්න බලන්න දීර්ඝ ආයුෂ මේ පින්කම් වල බලය මොනතරම් අගනේද කියලා ඉහළට යන්න යන්න පින්නතුනේ ආයුෂ ප්‍රමාණය වැඩි ඊළඟ කල්ප ගණනින් ආයුෂ ඒ වගේම පින්නතුනේ පව කරපු අයට ඊටත් වඩා සම් කිසිම සැපයක් නැති මහා දුකක් හම්බ වෙනවා ওই निराදුක් කියලා කියන අන්නේකද තමයි සාපිපාසාදී දුකක පැත්තකින් දැවෙනවා පිච්චෙනවා තැවෙනවා ওই විදිය මහා පුදුම දුකක් විඳින්න තිබෙනවා එහෙනම් ඒ පවින් වැලකීලා හොඳ දේ කරගත්තානම් අපිට වරදින්නේ නැහැ පින්වත්නි මේ ජීවිතේ අඩුපාඩුකම් තියෙනවා ආයු වර්ණ සැප බල ඥාන අඩු වෙන්න පුළුවන් නමුත් අදින් පස්සේ ඊළඟ භවෙන් පස්සේ මොනම දෙයකින්වත් අඩුපාඩුවක් නැති ඊතාත්ම සනසිලිදායක ජීවිතයක් අපට ලැබෙනවාය කියන එක පිළිගන්න ඕන විශ්වාස කරන්න ඕන මොකද ඒ තරම් පින් කරගෙන තියෙනවා ලංකාවේ උපන්න අයට මේ කටින මහා චීවර පූජාව කරන්න ලැබුණා මහා විහෙර විහාර දැකුම් හැම පැත්තකම තියෙනවා දකින්නකොට මොන තරම් පිනක්ද සතර දළදා වහන්සේගෙන් දෙනමක් බෝධින් වහන්සේ රුවන්වැලි මහසෑය මේවා දකින්නකොට මොන තරම් පිනක්ද එහෙනම් ඒවා ගැන හිතන හිතන වරක් පාසාම ගිහි පැවිදි ඔබ අප හැමෝටම ගෙවම් කරන්න බැරි උදාර පිනක් ලැබෙනවා පින්වත්නි අද ওই දිව්‍ය ලෝකයට ගියේ දෙවිවරු පුදුම සතුටක් විඳිනවා ගෞතම බුදුරජාණන් වහන්සේ නිසා අපි මහා පින්කම් කරගත්තාය කියලා අද මේ සැප විඳින්නේ ඒ නිසා මහා කාශ්‍යප හාමුදුරුවන්ට දන් දීපු අය 86000ක් දිව්‍ය ලෝකෙ ඉන්නවා කියලා ප්‍රකාශ කරලා තියෙනවා ඒක එක්කෙනෙකුට ඒතර බුදුරජාණන් වහන්සේට දන් දීපු අය මොනතරම් පිරිසක් දෙවලව ඇතිද සැරියොත් මොගලන් දෙනම වහන්සේ මහරහතන් වහන්සේලාට අද දක්වා මේ බික්කු සංඝයා වහන්සේලාට දානමාන උපස්ථාන කරපු අය මොන තරම් දෙවලෝ ඇතිද පින්වත්නි එහෙමනම් අපිත් නිවන් දකිනාතුරු අපායට යන්නේ නැතුව මනුලව දෙවලෝ බඹලෝ පමණක් ඉන්න ඕන නමුත් ඒක හරියන්නේ නැහැ එහෙමනම් අපි කරන්න ඕන පුළුවන් තරම් පින් කරලා හිතම පිරිසුදු කරගන්න ඕන තණ්හාවයි තරහවයි වෛරයයි ක්‍රෝධයයි ඒවා අයත් කරගන්න ඕන පළවෙනිම දේ තමයි තණ්හාව තණ්හාව නිසා තරහව හටගන්නවා මෝහය හටගන්නවා මාන්නය හටගන්නවා ඒ නිසා පින්වත්නි නිවන කියලා කියන්නේ තණ්හාව නැති තැනයි එහෙනම් තරහව නැති තැන නෙමෙයි මාන්නය නැති තැන නෙමෙයි නිවන කියන්නේ තණ්හාව නැති තැනයි එහෙමනම් පින්නතුනේ මගේ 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 කියලා මොනම දෙයක්වත් ගන්න එපා මගේ දරුවෝය මගේ ගෙදරය මගේ වස්ත්‍රය මගේ ආභරණය කියලා ගන්න එපා භික්ෂූන් වහන්සේ නමක් මගේ සිවුර කියලා නිතරම කල්පනා කරනවා හිතනවා වටිනාකම වැඩි අනේ අපවත් වෙලා ඒ සිවුරෙම මකුණෙක් වුණා ඔන්න හාමුදුරෝ අපවත් වෙලා ඒ සිවුරෙම මකුණෙක් වුණා නම් තමන්ගේ ආභරණ තමන්ගේ සාරය තමන් හිටවපු අඹ ගහ කොස් ගහ මගේ පොල් ගහ එහෙම හිතුවනම් අනේ පින්වත්නි අවාසනාවන්තයි එතනම තමයි උපදින්න සිද්ධවන්නේ මරණයට පත්වන වෙලාවේ හොඳ සූදානමක් තිබෙන්න ඕන අපේ නායක ස්වාමින් වහන්සේ නමක් හිටියා උන් වහන්සේ අවසන් මොහොත වෙනකොට ඔක්කොගේම නිදහස් වෙලා ගෝල බාලයින්ගෙන් විහාරස්ථාන වලින් ඒ වගේම තමා සතු බඩ බාහිරා දුක්ඛෝම පරිත්‍යාග කරන පරවගන්න සිවුරයි අඳනෙයි පමණයි තිබුණේ අන්තිමද කිව්වා මට මොනම දෙයක්වත් නැහැ මා සතු දේ ඔක්කොම ඉවරයි මම අද යනවා ඔන්න බලන්න ඔය කියමන කාටද කියන්න පුළුවන්නේ අනේ පින්නතුනේ සුළු මොහොතයි හිටියස් දෙක පියාගත්තා ඔන්න වාසනාව ඔන්න ඔය තත්වෙද හිත පුරුදු කරගන්න ඔබ අප ගිහි පැවිදි හැමෝම මහන්සි ගන්න ඕන මොනම දෙයක් ගැනවත් බරපතල හිතන් දෙපා තරහ ක්‍රියේ කේන්ති වෛර පුළුවන් තරම් අඩු කරගන්න දරුවන්ට මේ පිළිවෙත් මග කියලා දෙන්න ඒ වගේම ගෙදර බුදුරජාණන් වහන්සේ වෙනුවෙන්ම අප කැප වෙලා මල් පහන් ගිලන්පස පූජාව හොඳට කරන්න බණ භාවනා කරන්න අද මේ නාලිකාව පැය 24ම විවෘතයි
මේ 24ම විවෘතමය නාලිකාව හැමෝටම ඇහෙන්න නිවහන තුල දාලා තියන්න අන්න ඒතොර පුදුම ශක්තියක් මේකෙන් ලැබෙනවා මේ නාලිකාව දෙනෝ දහසක් ජනතාවට යහපතක් සලසා දෙන දෙයක් මේ නාලිකාව ඇහෙද්දී අවසන් හුස්ම ටික ගියා නම් ඒ කාන්තෙන් තමන්න පුළුවන් තෞතිසා දිව්‍ය ලෝකේ මහා ප්‍රභාස්වර දිව්‍ය රාජයක් වෙන්න නැවත නැවත පින් කරන්න පුළුවන් ඒ නිසා මට මේ දේ තියෙනවා කුඹුරු පුටි තියෙනවා ඒ වගේම හරකබාන ඉන්නවා මේ තරම් මුදල් තියෙනවා මට දරුවෝ පහක් හයක් දහයක් ඉන්නවා ඒව කවදාකවත් හිතන්න එපා මෙනෙහි කරන්න එපා ඒ වගේ යහපතක් වෙන්නේ නැහැ කවදාකවත් ඒගොල්ලෝ ගැන බලන්න ඕන හොයන්න ඕන උදව් කරන්න ඕන කළගුණ සලකන්න ඕන අමතක කරන්න එපා කළගුණ සැලකීම සහ ඒවට කියන යුතුයකම් ටික ඉෂ්ට කරලා දෙන්න ඕන ඒ යුතුයකම් ටික ඉෂ්ට නොකළොත් තමන් එතනත් අයහපතක් කරගත්තා තමන් දරුවෝ හැදුවා නම් ඒ යුතුයකම් ටික ඉෂ්ට කරන්න ඕන ස්වාමි දියණියක් ගෙනාවා නම් ස්වාමියෙක් ගෙනාවා නම් ඒ යුතුයකම් ටික ඉෂ්ට වෙන්න ඕන ඒ යුතුයකම් ඉෂ්ට නොවේ තමා සිල්වන්තේ ගුණවන්තේ කියලා ලෝකෙට පෙන්වුවත් ඒක හරියන්නේ නැහැ යුතුයකම් ටික ඉෂ්ට වෙලා නැහැ දරුවගේ වැඩ කටයුතු ටිකත් ස්වාමියාගේ වැඩ කටයුතු ටිකත් ස්වාමි දියණියගේ වැඩ කටයුතු ඔක්කොම ඉෂ්ට කළා නම් නිදහස් නම් ඒ දවස පටන් තරුවන් සරණ ගිහිල්ලා බුදුන් වැඳගෙන මල් පහන් ගිලන් පස පූජ කරන සීල භාවනා කටයුතු සම්පූර්ණ කරගෙන යන්න අන්න එතකොට පින්වත්නි මනස නිදහස් නිදහස් මනසට තමයි පින හොඳට තක්සේරුවන්නේ පින හොඳට පැහැදිලිවන්නේ පිනේ වැදගත්කම හොඳට පේන්න පටන් ගන්නවා එහෙමනම් පින්නතුනේ මේ මව්වරු මහත්තුරු දරුවන් කවුරුත් එකතු වෙලා තමන්ගේ ජීවිතය ආරක්ෂා කරගන්නවා පරලොව ජීවිතයක් තිබෙනවා කියලා පිළිගන්න ඕන පරලොව ජීවිතයේ සැපෙන් වාසය කරන්නට නම් ආයු වරණ සැප බල ඥාන ලබන්නට නම් භෝග සම්පත්‍ය ආදී සකල සම්පත් ලබන්නට නම් අවශ්‍ය කරන්නේ එකම දෙයයි පින පමණයි අන්න ඒ පින කර ගැනීමේ අවකාශ අපේ ලෞතුරා බුදුරජාණන් වහන්සේ නිසා අද අපට හම්බ වුණා ඒ ලැබිච්ච වාසනාව පුළුවන් තරම් දියුණු කරගන්න මෙලවත් හදාගන්න පරලවත් හදාගන්න සංසාර ගමන කෙටි කරගන්න මහන්සි ගන්න අඩුපාඩුකම් දුරු කරගන්න තුරුණුවන්ගේ බලමහිමේ කිට්ටු කරගන්න අවදියෝ විගසම බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි තුනුරුවන් සරණ යන්න නිරෝගී වන්ත ජීවිතයක් නිරෝගී දවසක් ගත කරන්න උදාන බලයක් දුන්න වෙනවා ඖෂධ වලට වඩා බලයක් තියෙනවා අන්න ඒවා ක්‍රියාත්මක කරන්න ජීවිතේ ලස්සනයි ජීවිතේ හැඩකාරයි ජීවිතේ බැබලීමයි හැම දෙයකම පිරිපොන් බවට පත් වෙනවා මෙලවත් හදාගෙන පරලවත් හදාගෙන එකටම පාරමී පුරාගෙන ගිහිල්ලා අපට අමහා මහා නිවන් සම්පත්ම ලැබේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරගන්න ඕන එහෙමනම් පින්නතුල්ලා බොහොම සතුටු වෙන්න අපේ ගම් ප්‍රත්‍යේ දායක පිරිසක් හපුතලේ යහලබැද්ද ප්‍රදේශයේ ඉතින් ඒ සදහවතුන්ලාගේ ධනීය කාලයේ ශ්‍රමයේ වැය කරමින් තමයි අද මේ උතුම් පින්කම සිදු කරනු ලබන්නේ බංගලාදේශයේ තානාපති කාර්යාලයේ සේවයේ නියුතු නියෝජ්‍ය තානාධිපති ඒජී අබේසේකර මහත්තයා සහ සුජාත අබේසේකර මහත්මිය යන අය සහ පුතලේ යහලබැද්ද පදිංචි සහෝදර සහෝදරයන් දූ දරුවන් ඥාතීන් මොනුබුරු මිනිබිරියන් එකතු වෙලා තමයි අද මේ මෙහි දායකත්වයේ දරුවන් ලබන්නේ එහෙමනම් කල් වේලා ඇතුව පැමිණිලා සීලේක පිහිටලා මෛත්‍රී භාවනා වදා මේ ධර්මානුශාසනාවක් ශ්‍රවණය කරගෙන මේ සිදු කරගනු ලැබූ උදාර කුසලානි සංස ධර්මය සුජීවත්ව සිටින එන්නම් සුදුමණිකේ මෑණියන්ට ජනවාරි 11 වෙනිදා උපන්දිනයේ යෙදී තිබෙන්නේ ඒ මෑණියන්ට මේ කුසල් බලෙන් තෙරුවන් පිහිටෙන් නිදුක් නිරෝගී සම්පත්තිය දීර්ඝායුෂ අත්වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. 98 වර්ෂයේ අභාව ප්‍රාප්ත ඒජී මුදිහන්සේ පියතුමානන්ටත් එවැගේම පොත් ඒජී චන්ද්‍රාවතී මහත්මියටත් මේ පින්නතුල්ලාගේ නමින් පරලොව ගිය මව්පිය ගුරුවර බන්දු මිත්‍රාදීන්ටත් නියෝජ්‍ය තානාපති තැන්පත් ඒජී අබේසේකර මහතා සහ සුජාතා අබේසේකර මාතාව යන අයගේ පරලෝකීය සියලුම ඥාති මිත්‍රාදීන්ටත් එවැගේම අපවත් වේ වදාළ අතිපූජනීය උයන්වත්ත ඥානාලෝක ස්වාමින් වහන්සේටත් අපවත් වේ වදාළ යහලබැද්ද බෝධිරාජාරාමේ පෝඥපාද හොරොන්දොරෝවේ ධම්මින්ද ස්වාමීන්ද්‍රයන් වහන්සේටත්
එවගේම රට දැය වෙනුවෙන් දෙවි පිදූ සියලු රණවිරුවන්ටත් හැමදෙනාගේ නමින් පරලෝකීය මව්පිය ගුරුවරු බන්ධු මිත්‍රාදී ඥාති වර්ගයාට පරම්පරානුගත ඥාතීන්ට මේ පින් අත් වේවා අනුමෝදන් වෙත්වා මේ පින් බලෙන් ඒ හැමදෙනාගේ සංසාර ගමන සපවත් වේවා දුකෙන් නිදහස් වේවා අමහා මහා නිවන් සම්පත්ම ලබත්වා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න शासन आरक्षक लोकपालक दिव्यराज मंडले सतरवरं दिवरजवरुं विस्कम दिव्यपुत्र शक्तिवरजतुमा प्रमुख समस्त दिव्यराज मंडले मे पिं अनुमोदन्व दिव्यकवरणे हेमोटम लभेवा दिव्यंतं मे पिं बलिं अमहमह निवंसुवम लभत्वा किल साधु किल पिं अनुमोदन् करन् ओबा फेम देनागे नमिं जीवत्वन मौपिय गुरुवरादीन्टत् नैदहित मितुरन्टत् मे लक्वसि जनतावटत् ලෝකවාසීන්ටත් මේ පින් අත් වේවා මේ පින් බලෙන් සීල සත්වයෝම නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා නිවන් සම්පත් ලබත්වා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරමින් ආශිර්වාද කරන්න අතිපෝජනීය දරණාගම කුසල ධම්ම ස්වාමීන් වහන්සේටත් මේ බෞද්ධා නාලිකාවේ කාර්ය මණ්ඩලයේ සිරු දෙනාටමත් පූජ්‍ය ගල්ගමුවේ ඥානදීප ස්වාමීන් වහන්සේටත් දේශකයන් වහන්සේටත් මහා සංඝයා වහන්සේටත් මේ පින් බලෙන් නිදුක් නිරෝගී සම්පත් දීර්ඝාවස චිර ජීවනයේ යහපත සැලසේවා කියලා සාදු කියලා පින් දෙන ආශිර්වාද කරන්න. ඒ වගේම බංගලාදේශයේ තානාපති කාර්යාලයේ සේවයේ නියුතු නියුජ්‍ය තානාධිපති ඒජී අබේසේකර මහත්මයා සහ සුජාත අබේසේකර මහත්මියතුළු පවුලේ හැම දෙනාටමත් අපුතලේ යහලබැද්ද පදිංචි ඒ දෙපළගේ සහෝදර සහෝදරයන් දෝදරුවන් ලේලිවරුන් හා බෑනාවරුන් මුනුබුරු මිනියා මිනුවිරියන්ටත් මේ අවස්ථාවට සහභාගී වන මේ මහත්තුරු මව්වරු දරුවන් සියලු දෙනාටමත් මේ උදාන කුසලානිසංස බලයෙන් බුද්ධ ධම්ම සංඝ රත්නත්‍රය අනුභව බලයෙන් ජයශ්‍රී මහ බෝධින් වහන්සේගේ දන්ත ධාතුන් වහන්සේගේ අනුභව බලයෙන් කේශ ධාතුන් වහන්සේගේ ලලාට ධාතුන් වහන්සේගේ ග්‍රීවා ධාතුන් වහන්සේගේ අනුභවයෙන් සොළොස් නලියක් සරුවක්න ධාතුන් වහන්සේගේ අනුභවයෙන් ස්වර්ණමාලී චෛත්‍යරාජන් වහන්සේගේ බෝධීන් වහන්සේගේ බුද්ධගයා වජිරාසනේ ආනුභාව බලයෙන් අනන්ත බුදුපසේ බුදු මහා රහතන් වහන්සේලාගේ ආනුභාවයෙන් හැමෝම නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා ආයුෂෙන් වැඩෙත්වා වරණයෙන් වැඩෙත්වා සැපෙන් වැඩෙත්වා බලයෙන් වැඩෙත්වා ප්‍රඥාවෙන් වැඩෙත්වා සියවස් කලක් නිරෝගී භාවයෙන් දීර්ඝාවසත් වේවා කරදර කම් කටළු බාධක දුර වේවා අස්වා කටවා අඬෝවා විපත් කරදර නවග්‍රහ දෝෂ විපස් සංසිඳේවා ගන්නෙහිල උස්මරැල්ලක් පාසා තබන පියවරක් පාසාම ගෙවෙන තත්පරයක් පාසාම හැමෝටම ආරක්ෂාව සිත සාන්තිය සැලසේවා පින්වත් ගුණවත් නැනවත් ජීවිතය ගත කරගන්න වාසනාව ලැබේවා තමන්ගේ රැකී ආරක්ෂාවන් දරුවන්ගේ අධ්‍යාපන කටයුතු ගොවිතැන් කටයුතු සියල්ලක්ම සාර්ථක වේවා දියුණුවක් වේවා යහපතක් වේවා දාන සීල භාවනා පින් කරගන්න මවුට පියාල සැලකීම් කටයුතු කරන්න ඒ වගේම සීල සමාධි ප්‍රඥා ගුණ දියුණු කරගන්නටත් වාසනාව ලැබේවා මෙතන් පටන් නිවන් දක්නා ජාති දක්වාම සතර අපා දුකෙන් මේ පින් බලෙන් නිදහස් වේවා අඳ බිරිගලු ආත්ම භාවලින් නිදහස් වේවා නැතේනු කියා දන් දෙන්නට වාසනාව ලැබේවා අසත්පුරුෂ ආශ්‍රයයක් සිහිනකින් වත්නම වේවා කල්යාණ මිත්‍රයෝ නිවන් දක්නා ජාති දක්වාම අපට ලැබේවා සුවසේ පාරමී පුරාගෙන ගොස් ඔබාප හැමෝටම ජරා මරණ ආදී දුකෙන් නිදහස්ව ලැබෙන අමහා මහා නිවන් සම්පත් පිණසම හේතු වේවා වාසනාව වේවා කියලා සාදු කියලා නිවන් ප්‍රාර්ථනා කරගන්න ඉදං මේ ඥාතීනං හෝතු සුගිතා හොන්තු ඥාතයෝ ඉදං මේ ඥාතීනං හෝතු සුගිතා හොන්තු ඥාතයෝ ඉදං මේ ඥාතීනං හෝතු සුගිතා හොන්තු ඥාතයෝ එත්තාවතා ච අම්හේ සම්බතං පුඤ්ඤ සම්පදං සම්බේ දේවාං අනුමෝදන්තෝ සම්බ සම්පත්ති සිද්ධා එත්තාවතා ච අම්හේ සම්බතං පුඤ්ඤ සම්පදං සම්බේ භූතානුමෝදන්තෝ සම්බ සම්පත්ති සිද්ධා එත්තාවතා ච අම්හේ සම්බතං පුඤ්ඤ සම්පදං සම්බේ සත්තානුමෝදන්තෝ සම්බ සම්පත්ති සිද්ධා ආකාසත්තා ච බුම්මත්තා දේවානාගා මහින්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්කන්තු සාසනං ආකාසත්තා ච බුම්මත්තා දේවානාගා මහින්දිකා
පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්කන්තු දේශනං ආකාශත්තා ච බුම්මත්තා දේවා නාග මහින්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්කන්තු මන් පරං ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝතු යාව නිම්බාන පත්තියා ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝතු යාව නිම්බාන පත්තියා ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝතු යාව නිම්බාන පත්තියා ඉදං මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු සම්බ දුක්ඛා පමුඤ්ඤතු සාදු සාදු සාදු